මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයාට ජීවිතේට වැදගත්ම වෙන જાති වාක්‍ය කිහිපයක්. මොකද ඒවා සාමාන්‍යයෙන් කෙනෙක්ට ලේසියෙන් ඉංග්‍රීසියට හරවන්න බෑ. හරවන්න බැරි වුණාට ඒවා නිතරම ඔයා සිංහලෙන් කතා කරන දේවල්. ඔයා හිතන්නකෝ මෙහෙම මේ පොත කාගේද? මේ පොත කාගේද? ඒ වගේ වාක්‍ය හරවන්න දන්න අය තියෙනවා, ඉංග්‍රීසි දන්න අය ඉන්නවා. මම එහෙම නෙමෙයි, මම නොදන්න අයට මම මේ කියන්නේ. ඉතින් මේ වීඩියෝ එකත් ඉවර වෙනකම් බලන්න. මේකෙත් මම ප්‍රශ්නයක් අහන විශේෂ ප්‍රශ්නයක් අහනවා. ඉතින් ඒකට සූදානම් වෙලා ඉන්න. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පාල් තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම like කරන්න, share කරන්න, comment කරන්න. අපි වීඩියෝ එකට යමු. Are you done? Are you done කියලා අහන්නේ මොකද්ද? Are you done කියලා අහන්නේ ඔයා ඉවරද කියලා. ඔය මොකක් හරි වැඩක් කර කර හිටියා නම් ඒ වැඩේ ඉවර කරා නම් කෙනෙක් අහනවනේ ඔයා ඉවරද? Are you done? ඔයා ඉවරද? දැන් are you done කියලා කෙනෙක් ඇහුවට පස්සේ ඔයාට ඒ වැඩේ ඉවර නැත්නම් ඔයාට කියලා බලන්න not yet කියලා. not yet කියන්නේ තවම නැහැ කියන එක. not yet. are you done කියන එකට උත්තරේ තමයි not yet. are you done? ඔයා ඉවරද? තාම ඉවර නැත්නම් not yet. when will you finish it? ඔයා කීයටද ඉවර කරන්නේ? ඔයා ඒක කවදද ඉවර කරන්නේ? ඔයා ඒක කීයටද ඉවර කරන්නේ? when will you finish it කියලා අහන්න පුළුවන්. ඔයා ඒක කීයටද ඉවර කරන්නේ? give me 10 more minutes please. මට තව විනාඩි 10ක් දෙන්න. give me 10 more minutes please. මට තව විනාඩි 10ක් දෙන්න. අර ඇහුව ප්‍රශ්නෙට උත්තරේ තමයි මේ. කීයටද ඔයා මේක ඉවර කරන්නේ? when will you finish it? give me 10 more minutes please. මට තව විනාඩි 10ක් දෙන්න. ඔයාට තව කියන්න ඕන නම් මට තව විනාඩි 5ක් දෙන්න කියලා. give me 5 more minutes please. give me 5 more minutes please. මට තව විනාඩි 5ක් දෙන්න. ඔයා ඉවර වුණාම කියන්න. හරිද? tell me when you are done. okay. ඔයා ඉවර වුණාම කියන්න. හරිද? tell me when you are done. okay. දැන් ඔයා ඉවර වුණාම කියන්න හරිද කියලා හෙව්වනේ. ඊට පස්සේ කියනවා sure I will. sure I will කියන්නේ මම ඉවර වුණාට පස්සේ කියන්නම් කියන කෙටියෙන් කියන්නේ එහෙම තමයි. මොකද අනාගතේනේ I will දාලා තියෙන්නේ ඒකයි. තාම වැඩේ ඉවර නැහැ. මොකද අනාගතේ ඉවර වෙන්න තියෙන්නේ. ඒක නිසා තමයි sure I will කියලා ආන්සර් එක දීලා තියෙන්නේ. who owns this land? කාටද මේ ඉඩම අයිති? කාටද මේ ඉඩම අයිති? who owns own කියන්නේ අයිති වෙනවනේ. owns this land. කාටද මේ ඉඩම අයිති? the owner is no longer here. the owner is no longer here කියන්නේ අයිතිකරු දැන් මෙහි නැහැ. anything කියලා අහන්නේ තව මොන හරි තියනවද? the owner is no longer here. anything අයිතිකරු දැන් මෙහි නැහැ. nothing මොකුත් නැහැ. I was just checking. මම නිකන් චෙක් කරලා බැලුවේ. nothing මොකුත් නැහැ. I was just checking. මම නිකන් චෙක් කරලා බැලුවේ. all right හරි. I got it. මට ඒක තේරුණා. all right හරි. I got it. මට ඒක තේරුණා. මේ බෑග් එක කාටද අයිති කියලා ඔයා අහන්නේ කොහොමද? මේ බෑග් එක කාටද අයිති කියලා ඔයා අහන්නේ කොහොමද? this bag belongs to who? මේ බෑග් එක කාටද අයිති? this bag belongs to who? මේ බෑග් එක කාටද අයිති? I think it belongs to සඳුන්. මම හිතන්නේ ඒක අයිති සඳුන්ට කියලා. I think it belongs to සඳුන්. මම හිතන්නේ ඒක අයිති සඳුන්ට කියලා. දැන් ඔයාට ඔක කියන්න ඕන නම් වෙන කෙනෙක්ගේ නම ඒක අයිති තාත්තට කියලා හිතන්නකෝ. I think it belongs to තාත්තා. I think it belongs to father. I think it belongs to father. is this for you කියලා අහන්නේ මේක ඔයාගේද? is this for you කියලා අහන්නේ මේක ඔබ සඳහාද? මේක ඔයාගේද? is this for you? no it's not. නෑ ඒක මගේ නෙමෙයි. it's for සඳුන්. ඒක සඳුන්ගේ. නෑ ඒක මගේ නෙමෙයි. ඒක සඳුන්ගේ. no it's not. it's for සඳුන්. පොත කාගේද? whose book is this? මේ පොත කාගේද? whose book is this? whose book is this කියලා අහුවට පස්සේ වාදෙන උත්තරේ තමයි that's mine. ඒක මගේ. that's mine. ඒක මගේ. that's yours. ඒක ඔයාගේ. අර අපි අහන්නේ මෙතන මොකද්ද සිද්ධ වෙන්නේ? what's happening කියලා අහන්නේ. what's happening මොකද සිද්ධ වෙන්නේ? what's happening මොකද්ද සිද්ධ වෙන්නේ? this little girl started shouting for no apparent reason. මේක පුංචි කෙල්ල කෑ ගහන්න ගත්තා කිසිම හේතුවක් නැතුව. අපි එහෙම කියනවනේ. කිසිම හේතුවක් නැතුව අර මනුස්සයා කෑ ගහන්න ගත්තා කියලා. this little girl started shouting for no apparent reason. no apparent reason කියලා කියන්නේ කිසිම හේතුවක් නැතුව. ඇයි කියලා ඔයා හොයාගත්තද? have you found out why? ඇයි කියලා ඔයා හොයාගත්තද? have you found out why?
we are trying to do so. අපි හොයනවා හේතුව හොයාගන්න දැනගන්න, but she won't let us. ඇයි අපිට කිව්වේ නෑ ඒක. අපිට කියන්නේ නෑ ඒක. she won't let us. අපිට ඒක ඇය කියන්නේ නෑ. Do you read regularly? ඔයා නිතරම කියවනවද? Do you read regularly? ඔයා නිතරම කියවනවද? නෑ මම නිතරම කියවන්නේ නෑ. No I don't. මොකද ප්‍රශ්නේ පටන් ගත්තේ do වලින් නිසා ඒක නෑ කියලා වෙනකොට අපි don't ගන්න ඕනේ. ඒක නිසා තමයි no I don't. නෑ මම නිතරම කියවන්නේ නෑ. මම මේ වීඩියෝ එකේ මැද්දකදී කිව්වා මේ පොත කාගේද කියලා ප්‍රශ්නයක් ඇහුවානේ. මේ පොත කාගේද? එතකොට ඒකට එන්නේ whose book is this කියලා. මේ පොත කාගේද කියලා ඇහුවම මෙහෙම එන්නේ. එතකොට මට ඕන වෙන්නේ මේකට ආදේශ කරලා කියන්න ඕන ඔයා මේ බෝතලේ කාගේද කියන එක කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. මේ බෝතලේ කාගේද කියන එක ওই විදියට ඔකටම ආදේශ කරලා ඔයා මට කරලා ආදේශ කරලා කමෙන්ට් එකේ දාන්න.